මේ අර එළියේ බෝඩ් එකක් ගහලා තිබ්බ ඔයාලගේ ඕනම ඇඳුමකට 60ක් ඩිස්කවුන්ට් දෙනවා කියලා. ඈ ෂා මරුනේ. ඔව් සර්, අපේ ඕනම ඇඳුමකට 60% ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. Oh my god මරුනේ. හැබැයි සර්, ක්‍රෙඩිට් කාඩ්ස් වලට විතරයි ඩිස්කවුන්ට් එක එන්නේ. Oh no! ආ ප්‍රශ්නයක් නෑ, තියෙනවා. තියෙනවා මරුනේ. අහවල් බැංකුවේ ක්‍රෙඩිට් කාඩ් එකක් තියෙනවා නම් විතරයි අපි ඩිස්කවුන්ට් දෙන්නේ. ආ අවුලක් නෑ. ඒකෙන් තමයි තියෙන්නේ. සෝරි සර්, කාඩ් එකේ ක්‍රෙඩිට් ලිමිට් එක අවම ලක්ෂ 5ක් වෙන්නත් ඕනේ. ඕ. ආපෝ ලක්ෂ 5ක් තියන්. ඔය මොනවා තිබුණත් කාඩ් එක කහ පාට කාඩ් එකක් නෙවෙයි නම් ඉතින් ඩිස්කවුන්ට් ගන්නවා බොරු. ආ කහ තමයි. Oh my god yellow color. Card එක එක්ස්පයර් වෙන්න ඕන හරියටම 2026 හතරවෙනි මාසේ. ආ හරි, එදා තමයි. සිරාවටම? ඔව් මේ තියෙන්නේ. ඕව විතරක් බෑ. උප්පැන්න සහතිකෙත් තියෙන්න ඕන. ආ මේ තියෙන්නේ උප්පැන්න ලියාපදිංචි කිරීමේ ලේඛනය. ඈ? ඕක විතරක් මදි. කොරෝනා බෙහෙත් දෙකක්වත් ගහලා තියෙන්න ඕන. විදපු දවසත් එක්කම තියෙනවා. ගම හරහා දුවලා පළවෙනි වෙලා තියෙන්නත් ඕන. ගිය අවුරුද්දේ ගිනි කාස්ටක අවුවේ ගම හරහා දුවලා දිනපු මෙඩල් එක. වාව් ඔයා මාර දක්ෂයිනේ. කො ෆොටෝ එකෙන් ෆොටෝ එකෙන්. ඈ? ඇඳුම් අරන් යන්නේ වාහනේ නම් ඒ වාහනේ පොත තියෙන්න ඕන. මෙන්න පොත. දුම් සහතිකයක් තියෙනවද? දුම් සහතිකේ. දෙන්නගේ මගුල් නැකැත් පත්‍රය තියෙන්න ඕන. මගුල් නැකැත් පත්‍රය. ආ ඔය දෙන්න ඇත්තටම හොඳට මුහුණ දුන්න මූලික වටේ ප්‍රශ්න වලට. හැබැයි මේ ඩිස්කවුන්ට් එක ගන්න නම් තව දේවල් ටිකක් තියෙන්න ඕන. ඔයාගේ වයිෆ් ප්‍රෙග්නන්ට් වෙන්නත් ඕන. ඒක වෙලා නෑනේ. ඩිස්කවුන්ට් ගන්න වෙන්නේ නෑ. ආ අවුලක් නෑ. මෙයා ප්‍රෙග්නන්ට්. ඈ? කලින් ඒ වුණාට ඔහොම තිබුණ නෑනේ. ඔය මොනව තිබුණත් වැඩක් නෑ. හම්බෙන දරුවා පිරිමි දරුවෙක් වෙන්නත් ඕනේ. කන තියලා බලන්නකෝ. මම කොල්ලෙක් තව ප්‍රෙග්නන්ට් වුණාට වැඩක් නෑ නෝනා. ඔය දෙන්න සුරතල් සතෙක් ඇසි කරනවා කියලාත් පෙන්වන්න ඕන. තව තියෙන්නේ තත්පර 10යි. රිකෝ බබා බයියන් කෑවද? ආ? ඈ?.